නෙල්ලි කියන්නේ විටමින් C බහුල ඵලසරක්. රසවත් වගේම ගුණවත් පානයක් තමයි MD නෙල්ලි කෝඩියල් කියන්නේ. ඉතින් අපි බලමු MD නෙල්ලි කෝඩියල් එකතු කරගෙන රසවත් වගේම ගුණවත් බීමක් හදන්නේ කොහොමද කියලා. අපිට ඉස්සෙල්ලාම අවශ්‍ය වෙනවා MD නෙල්ලි කෝඩියල් මේස හැඳි දෙකක්. අපි හැමදාම පුරුදුලා තියෙන්නේ නෙල්ලි කෝඩියල් වතුරත් එක්ක මිශ්‍ර කරලා තිබහට පානය කරන්න. හැබැයි මම අද ටිකක් වෙනස් විදියට තමයි කියලා දෙන්නේ. අපි මේක ගුණවත් කරගන්න නම් අපිට පුළුවන් මේකට ෆ්‍රෙෂ් මිල්ක් එකතු කරගන්න. ශරීරයේ විස ඒ වගේම රසායනික ද්‍රව්‍ය ඉවත් කිරීමට උපකාරී වෙනවා. ඊට පස්සේ අපි කැමති නම් විතරක් කස්කස ඇට වතුරේ දාලා හදාගෙන අපිට ඒකෙන් හැන්දක් එකතු කරන්න පුළුවන්. ඒක අනිවාර්ය නැහැ. ඒ වගේම අපිට අයිස් කියුබ්ස් කිහිපයකුත් එකතු කරගන්න පුළුවන්. ඒ වගේම අපේ තරුණ පෙනුම රැක ගන්නත් නෙල්ලි උපකාරී වෙනවා. ඉතින් ඕගලන්ට MD නෙල්ලි කෝඩියල් එකතු කරගෙන රසවත් වගේම ගුණවත් නෙල්ලි බීමක් හදලා රස බලන්න පුළුවන්.